හලලා දාන්න බය වෙන්න එපා. හලන්න. ඔබට රිදවෙන අය, ඔබව හඬවන අය හලන්න. නපුරුකම් කරන අය, කේලම් කියන අය, බොරු කරන අය හලන්න. අපහාස කරන අය, අවලාද නගන අය හලන්න. ඔබේ මනස අවුල් කරන අය, ඔබේ දියුණුවට වැට බඳින අය, ඔබේ ගමනට බාල්දි පෙරළන අය හලන්න. ඔබට අහිතවත් අය, ඔබට දුෂ්ටකම් කරන අය, ඔබට ඊර්ෂ්‍යා කරන අය හලන්න. ඔබේ කාලය කා දමන්නන්, අනුන්ගේ ලෙඩ ඔබේ ඇඟට දමන්නන් හලන්න. ඔබේ මුහුණට සෙනාසී ඔබ නැති තැන ඔබව පට්ට ගහන්නන් හලන්න. ඔබේ පවුලට ගිනි ගෙඩි දෙන අය හලන්න. ඔබේ පපුවට ගිලි ලන අය හලන්න. හලන්න ඒ සේරම. බලන්න ඊට පස්සේ දැනෙන සැනසීම කොච්චරක්ද කියලා.